ආයිබෝවන් අද මම කියලා දෙන්න යන්නේ ඔයගලන්ට කොහොමද මෙන්න මේ වගේ නිකන් ඔයගලන්ගේ බයික් එක හරි වාහනේ හරි කාර් එක හරි අතට අරගෙන නිකන් සෙල්ලම් බඩුවක් අතේ තියන් ඉන්නවා වගේ කොහොමද ෆොටෝ එක එඩිට් කරන්න කියලා. මේක දැන් රැල්ලක් කරලා තියෙන්නේ ඔයගලන්ට සෝෂල් මීඩියා වලට ගියාම පේන හැටි. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මුලින්ම Photoshop open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ෆොටෝ දෙකක් ඕනිනවා. ඔයාගේ වාහනේ හරි බයික් එකේ හරි මේ වගේ හරහට ගත්ත එක. ඒක මෙන්න මේ වගේ ගත්තා නම් ඕනි වෙන්නේ හරහට. ඒක අනිත් විදියට ගත්තා නම් වෙන විදියවල වල ගත්තා නම් ඒ ඕන වෙන විදියට තමයි මේ ෆොටෝ එක ඕනින්නේ. ඊට පස්සේ මේ ෆොටෝස් ටික ඕපන් කරගන්න Photoshop එකට ඇදලා දාන්න. ඊට පස්සේ බලන්න මේ ෆොටෝ එක සයිස් එක කීයද කියලා. හිට් එක 3264යි height එක 2448. ඊට පස්සේ Photoshop එකට ගිහිල්ලා ෆයිල් ගිහිල්ලා new ගිහිල්ලා 3264 width එකට 3264ක් දෙන්න, height එක 2448ක් දෙන්න. ඊට පස්සේ create දෙන්න. ඊට පස්සේ මේ බයික් එකේ ෆොටෝ එකට ගිහින් Control A ඔබලා Control C ඔබලා එතනට Control V කරලා paste කරන්න. copy paste එකක් තමයි කරේ. ඊට පස්සේ ඔයගලන්ට මෙහෙම alt එකයි scroll up එකකින් zoom වෙනවා, scroll down එකකින් zoom out වෙනවා. alt එකත් එක්ක තමයි ඒක වන්න. ඊට පස්සේ මේ magnet tool එක select කරන්න. මෙතන magnet tool. එතන දින magnet tool. ඊට පස්සේ මේ විදිහට වටේ කපා ගන්න. හරි දැන් ෆොටෝ එකේ ඕන නැති ටික කපාගෙන ඉවරයි. දැන් මේ බයික් එක කොපි පේස්ට් කරගන්න ඕනේ. ඒකට quick selection tool එක පාවිච්චි කරන්න ඕන. මේ විදිහට select කරගෙන හරි දැන් select කරගෙන ඉවරයි. දැන් මේ control C වල copy කරලා මෙතෙන්ට control V වල paste කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති මේ මැකිච්ච නැති තැන්. ඒවා erase tool එක පාවිච්චි කරලා මකා ගන්න තියෙන්නේ.
හරි දැන් මකාගෙන ඉවරයි. ඊට පස්සේ මේ මූ ටූල් එක පාවිච්චි කරලා මේ ගානට අතට හරියන විදිහට හදාගන්න තියෙනවා. ඊට පස්සේ මේ layer 1 එක සිලෙක්ට් කරලා මේකේ opacity අඩු කරගෙන මේ ඇඟිලි මකා ගන්න තියෙනවා. ඇඟිලි මකා ගන්න නෙවෙයි sorry. ඇඟිලි මතු කර ගන්න ඕන. ඊට පස්සේ මේවා මේ විදිහට මකාගෙන හරි ගිලි මතු කරගෙන ඉවරයි. ඊට පස්සේ opacity ආපහු 100% දාන්න. ඊට පස්සේ බලන්න ආයෙත් අඩුපාඩු ගුණ හරි තියෙනවා කියලා. හරි ෆොටෝ එක හදලා ඉවරයි. ඔයගලන්ට පුළුවන් දැන් මේ ෆොටෝ එක Snapseed Lightroom වගේ apps වලට දාලා brightness contrast හදලා color balance කරලා ගන්නට ලස්සන ෆොටෝ එකක් හදාගන්න. මේ තියෙන මේ විදිහට හදාගත්ත ෆොටෝස් කීපයක්.
මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ SriLK YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Facebook page එක like එකක් දාන්න SriLK. අපි Instagram වලින් follow කරන්න SriLK. එහෙනම් අලුත් වීඩියෝ එකක් එනකන් ඕගලන්ට සුබ දවසක්.